අයිබන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකෙන් තමයි ඔයාලා අද සුපුරුදුම එකතුලා ඉන්නේ. ඔය කියනවා ඉතින් ඔන්න අද කතා කරන්න යන්නේ ඔයාට ඔයාගේම කියලා ලොගෝ එකක් නොමිලේ හදාගන්නේ කොහොමද කියලා. ඉතින් කලින් වීඩියෝස් වල තියෙනවා ඔයාට ඉන්ට්‍රෝ එකක් හදාගන්න කොහොමද කියලා ස්මාර්ට්ෆෝන් එකෙන් සහ කම්පියුටර් එකෙන්. ඉතින් අද කතා කරන්න යන්නේ කොහොමද ඔයාටම කියලා ඔයාගේ ලොගෝ එකක් ඩිසයින් කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට ගමු බලන්න සම්පූර්ණ හැමදේම A to Z හැමදේම කියලා තියෙනවා ලේසියෙන් ඔයාලා මේක කරගන්න පුළුවන්. සහ අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් පළවෙනි රතු පාට subscribe button එක click කරලා notification on කරන්න. ඕකේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඕකේ යනවනේ දැන් කොහොමද මේ ඔයාට අවශ්‍ය logo එක ඔයා design කරගන්නේ. ඉතින් මේකට කරන්න තියෙන්නේ ගොඩක් සරල දෙයක්. ඉතින් ඔයාලට පුළුවන් මේ සඳහා ඔයාගේ browser එක use කරන්න. browser එකට ගිහලා ඔයා කැමතිම favorite browser එකට ගිහලා ඔයාට පුළුවන් Google එකේ Canva කියලා search එකක් දාන්න. ඊට ඔයාලට පුළුවන් Canva කියලා search එකක් දාන්න. Canva කියලා සර්ච් කරාන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට යාළගේ හෝම් පේජ් එකට එන්න පුළුවන්. ඉතින් ඇත්තට මේක ඔයාගේ ෆෝන් එකෙන් කරන්නත් පුළුවන්. ෆෝන් එකෙන් මම හිතනවා ෆෝන් එකෙන් ඔයා කරනවා නම් ඔයාගේ බ්‍රවුසර් එකට යන්න නැතුව ඔයාට පුළුවන් Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා Canva කියලා සර්ච් එකක් දාලා Canva application එක ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකට install කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒක ගොඩක්ම ලේසි ඔයාට මේ වැඩේ කරන්න. ඉතින් ඇත්තටම මේක මේ ස්මාර්ට්ෆෝන් එකෙන් කරන එකයි කම්පියුටර් එකෙන් කරන එකයි අතර තියෙන ලොකු වෙනසක් නැහැ. ගොඩක්ම සරල ඉන්ටර්ෆේස් එකක් තියෙන මේක ඕන කෙනෙක්ට කරන්න පුළුවන් දෙයක්. ඉතින් මේකට ආම්බස් ඔයාලට විශේෂයෙන්ම කරන්න ඕන දේ තමයි ඔයාලට තිබිය යුතු එකම දේ ඔයාලට Gmail account එකකින් මේකට sign වෙන්න වෙනවා. ඇත්තටම සමහරවිට ඔයාගේ Facebook account එකෙන් උනත් sign වෙන්න පුළුවන්. මේකෙදි ඔයා account එකක් හදාගෙන ඉන්න ඕනේ. මම මේ විදිහේ account එකක් හදාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකේ ගොඩම සරල විදිහට ඔයාගේ email address එක දීලා user name දීලා ඔයාට account එකක් හදාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන account එකක් හදාගත්තන් පස්සේ මේ canva.com කියන website එකේ දැන් ඉතින් ඊළඟට තියෙන්නේ ඔයාට මේකේ logo එකක් design කරන්න ඔයාට අවශ්‍ය logo එක හදාගන්න. ඉතින් මේක ඇත්තටම recommended for you කියන tab එක යටතේ ඔයාට මේ විදිහට බලා ගන්න අවස්ථාව තියෙනවා. categories ගොඩක්. ඇත්තට මෙතන design තියෙන මේක මම කලින් කරපු design මෙතන තියෙනවා your design කියන එක යටතේ. ඒ වගේම මෙතන Facebook post, Instagram post, ඒ වගේම මෙතන posters මේ විදිහට ඔයාට එක විදිහේ collections බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මෙතනින් ඔයාට අවශ්‍ය විදිහට ඕන විදිහේ ඔයාට output එකක් ගන්න පුළුවන් ෆොටෝ එකක් post එකක් හදා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් ඇත්තට මෙතනදී ගොඩක් presentations වගේ දේවල් උනත් බලා ගන්න පුළුවන්. වීඩියෝ උනත් මේක edit කරන්න පුළුවන්. ඇත්තට මේ Canva කියන website එක හරහා සම්පූර්ණයෙන්ම free සහ paid විදිහට අපිට මේ විදිහට features ලබා දීලා තියෙනවා. ඉතින් මම අද කතා කරන්නේ free කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේක ස්ටෝන් ඩවුන්ලෝඩ් කරලා පල්ලට ආවන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් logos කියලා එකක්. මේ logos යටතේ ඔයාට කැමති logo එකක් ඩිසයින් කරන්න පුළුවන්. මම මේ logos කෙනේ ක්ලික් කරන්නම්. ක්ලික් කරන් පස්සේ මේ විදිහට ඔයාට වෙනම page එකට load වෙනවා. ඉතින් මෙතන සම්පූර්ණයෙන්ම logos වලට ඔයාට කැමති logo එකක් නිර්මාණය කරගන්න අවශ්‍ය පහසුකම් මෙයාලා සපයලා තියෙනවා. ඉතින් මෙතන templates ගණනාවක් තියෙනවා. ඒක ගොඩක්ම විශේෂ දෙයක්. ඔයාට අවශ්‍ය template එක ඒ template එක ඔයාලට edit කරන්න අවස්ථාව තියෙනවා සම්පූර්ණයෙන්ම. ඒ කියන්නේ මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් තවත් විදිහකින් මෙතන මේ paid කියලා තියෙනවා ඩොලර් මාක් එකකුත් එක්ක. ඉතින් එන්න ඒ වගේ logo එකක් ඔයා හදනවා නම් මෙයාලට pay කරන්න වෙනවා. ඉතින් එච්චර pay කරන්න අවශ්‍ය නැහැ. එතන ගොඩක් ලස්සන logos ඔයාලට හදා ගන්න පුළුවන් free. ඉතින් එහෙම scroll down කරලා පල්ලට ආවන් පස්සේ මේ වගේ ගොඩක් logos තියෙනවා. logo template තියෙන්නේ මේ. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේ template එක edit කරන්න. ඉතින් මම example එකක් විදිහට සමහරවිට අපි free logo එකක් use කරමු මේකට. මම මෙන්න මේක ක්ලික් කරන්න. ඒක සිලෙක්ට් කරගත්තන් පස්සේ අපිට වෙනම ටැබ් එකකට ඕපන් වෙනවා. මේක තමයි අපේ සම්පූර්ණ මෙතන තමයි අපේ වීඩියෝ, ෆොටෝ මේ හැමදේම එඩිට් කරන්නේ. ඉතින් මෙන්න මේ page එකේ සම්පූර්ණයෙන්ම ඔයාගේ logo එක load වෙනවා. logo එක load වුණාන් පස්සේ සම්පූර්ණයෙන්ම එතනින් ඔයාට edit කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ තියෙන logo එක නම් අතරම මෙතනදී animation එකක් තියෙනවා. ඒ කියන්නේ මේක අපිට GIF එකක් විතර output එකක් ගන්න පුළුවන්. නමුත් ඔයාගේ channel එකට ඒක set වෙන්නේ නැහැ. ඒ කියන්නේ YouTube channel එකක් හදනවා නම් මෙහෙම ඔයාගේ logo එකට set කරගන්න බෑනේ. ඒත් ඔයාලට පුළුවන් දැන් ඒ වගේ logo එකක් ආවොත් ඒක delete කරන්න එක select කරලා ඒක delete කරන් පස්සේ මේ විදිහට සම්පූර්ණයෙන්ම ඒක අයින් වෙලා යනවා. ඉතින් මම මෙන්න මේක select කරන්නම්. මේක මම කලිනුත් ඉස්සෙල්ලා edit කරන්න ගත්ත එකක්. මේ logo එකේදී ඔයාට මේක template එකක්. මේ template එක නත් ඔයාට ගන්න පුළුවන්. මෙතන සම්පූර්ණ templates එක මෙතන තියෙනවා බලා ගන්න පුළුවන් අර for you කියලා. මෙතන තියෙනවා hospital logo කියලා තියෙනවා. ඊට පස්සේ doctor logo කියලා තියෙනවා. church logo. මේ විදිහට event logo ගොඩක් categories එක්ක ඔයාට මේ templates තෝරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ තියෙන gaming වලට games play කරන කෙනෙක් YouTube channel එකක් හදනවා නම් එහෙම නැත්නම් එයාගේ මොකක් හරි account එකක් හදනවා නම් gaming account එකක් ඔයාට පුළුවන් මෙන්න මේ වගේ logo එකක් use කරන්න. අතන ගොඩක්ම unique logos තියෙනවා. ඒ වගේම ගොඩක් features උත් එක්ක ගොඩක් ලස්සන logos තියෙනවා. ඔයාට කැමති logo එකක් use කරන්න පුළුවන්. මෙතනින් ඔයාට search කරන්නත් අවස්ථාව දීලා තියෙනවා මෙයාලා. එතනින් search කරලා ඔයාට කැමති logo එකක් use කරන්නත් අවස්ථාව තියෙනවා.
ඉතින් මම මේ ලොගෝ එක යූස් කරන්නත් දැනට මේක යූස් කරන් පස්සේ ඔයාලට මේක සම්පූර්ණයෙන්ම එඩිට් කරන්න අවස්ථාව දීලා තියෙනවා. දැන් උදාහරණයක් ගත්තාම ඔයා දැන් මෙතන තියෙන ලොගෝ එක ඔයාලට පුළුවන් ඕනනම් චේන්ජ් කරන්න. එතනට අවශ්‍ය එලිමන්ට්ස් දාගන්න පුළුවන්. මෙතන මේ ඔයා ලොගෝ එක සිලෙක්ට් කරලා මෙතන එලිමන්ට්ස් වලට ආවන් පස්සේ සම්පූර්ණයෙන්ම ඔයාලට මේකේ එලිමන්ට්ස් චේන්ජ් කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ එලිමන්ට් එක අයින් කරලා මම මෙන්න මේ කියන එලිමන්ට් එක දාන්න එතන ෆ්‍රී කියලා තියෙනවා. ඔයාලට මේක drag and drop කරන්න පුළුවන්. ඒක drag and drop කරන් පස්සේ ඔයාලට මේක අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. මේකේ sizes එහෙම ඔයාලට logo එක සම්පූර්ණයෙන්ම දාන්න පුළුවන්. මෙතනදී සහ තවත් විශේෂ දෙයක් තියෙනවා කියන්නේ මෙතන ෆ්‍රී සහ paid විදිහට තියෙනවා. සමහරක් logo වල Canva watermark එක තියෙනවා. Canva watermark එකක් තියෙනවා කියලා කියන්නේ ඒක ෆ්‍රී logo එකක් නෙමෙයි, ඒක paid logo එකක්. ඉන්නේ ඒක ඔයාලට එලිමන්ට් එක ඔයාලට ගන්න ඕන නම් ඔයාලට මෙයාලට pay කරන්න වෙනවා. ඉතින් ඒක ප්‍රීමියම් දේවල් use කරන්න නැතුව ඔයාලට සරලම මේ විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් මේ තියන්නේ මේ ලොගෝ එක මම ගත්ත මෙතන එලිමන්ට් එක මේ තියෙන්නේ. ඉතින් ඒ එලිමන්ට් එක පවා ඔයාලට චේන්ජ් කරන්න, ඒකේ කලර්ස් වෙනස් කරන්න අවස්ථාව තියෙනවා. ඔයා එලිමන්ට් එක ක්ලික් කරන් පස්සේ මෙතන බලා ගන්න පුළුවන් කලර්ස් කිහිපයක් තියෙනවා. මෙතන white, ඊට පස්සේ මෙතන තවත් black, ඒ වගේ blue කලර්ස් කිහිපයක් තියෙනවා. ඔයා දැන් කැමති කලර් එකක් සිලෙක්ට් කරලා ඒ කලර් එක වෙනස් කරන්න පුළුවන්. මම මේක මෙතන blue එක සිලෙක්ට් කළා, මම red දෙන්න. red දුන්නාන් පස්සේ බලා ගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම අපේ එලිමන්ට් එකේ කලර් එක වෙනස් වුණා. ඒ red දීපු තැනට වෙන කලර් එකක් රීප්ලේස් වුණා බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් සම්පූර්ණයෙන්ම ඔයාට පුළුවන් ඕනම විදිහට මේ එලිමන්ට් එක උනත් කස්ටමයිස් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ ටෙක්ස්ට් එක ඔයාලට කස්ටමයිස් කරන්න පුළුවන්. මෙතනින් එක ඔයාලා ඩබල් ටැප් කරලා ඔයාලට මෙතන එඩිට් කරන්න පුළුවන්. මේ විදිහට එඩිට් කරන්න අවස්ථාව තියෙනවා. සහ ඒ වගේම ඔයාලට මෙන්න මෙතනදී ඔයාලට කැමති ෆොන්ට් එකක් යූස් කරන්න අවස්ථාව තියෙනවා. මෙතනදී ෆ්‍රී ෆොන්ට්ස් තියෙනවා, ඒ වගේම පේඩ් ෆොන්ට්ස් තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතනින් ඔයාගේ ෆොන්ට් එකක් අප්ලෝඩ් කරගන්නත් පුළුවන්. නමුත් මම හිතනවා එතනදී ඔයාලට ප්‍රීමියම් account එකක් තිබිය යුතුයි ඔයාගේ කැමති ෆොන්ට් එකක් අප්ලෝඩ් කරගන්න. ඒක නිසා මෙතන ගොඩක් ලස්සන ෆොන්ට්ස් තියෙනවා. ඔයාලට කැමති ෆොන්ට් එකක් යූස් කරන්න පුළුවන්. ඒ වගේම මෙතන බෑග්ග්‍රවුන්ඩ් එක ගත්තත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ බෑග්ග්‍රවුන්ඩ් එක පවා එඩිට් කරන්න පුළුවන්. ඒ වගේම මෙතනට ඔයාට මෙතන අපේ ඊළඟ ටයිටල් එක පොඩි ටයිටල් එකක් තියෙනවා මෙතන. ඒක උනත් එඩිට් කරන්න පුළුවන්. සම්පූර්ණ බෑග්ග්‍රවුන්ඩ් එක ඔයාට කැමති විදියකින් එඩිට් කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාගේ මොකක් හරි ඉමේජ් එකක් තියෙනවා නම් මේකට ඇඩ් කරගන්න ඕන එකක් ඔයාලට පුළුවන් අප්ලෝඩ් යටතේ යන්න. ඒක ගිහිල්ලා අප්ලෝඩ් මීඩියා කියන එක යටතේ ඔයාට අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඔඩියෝ, වීඩියෝ, ඉමේජස් මේ ඕන එකක් ඔයාට ඇඩ් කරගන්න පුළුවන්. ටෙක්ස්ට් ගත්තාම ටෙක්ස්ට් එක එලිමන්ට්ස් තියෙනවා, එක ටෙම්ප්ලේට්ස් තියෙනවා. මේ කැමති ටෙම්ප්ලේට් එකක් ඔයාට යූස් කරන්න පුළුවන්. මේකේ හෙඩින්ස් දාන්න පුළුවන්, සබ් හෙඩින්ස් දාන්න පුළුවන්. ඒ විදිහට එකතු කරගන්න පුළුවන්. සහ මෝ යටතේ ගියන් පස්සේ ඔයාට තවත් මේකේ ෆීචර්ස් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. මම අද ඉතින් ඒ ගැන කතා කරන්නේ නැහැ. මොකද මෙතන ඉමේජ් එකේ අපි අද කතා කරන්නේ සම්පූර්ණයෙන්ම ලොගෝ එකක් ඩිසයින් කරපු එක නිසා මෙතන තවත් ඊට අමතරව ඔයාලා බලා ගන්න අවස්ථාවක් තියෙනවා. තවත් ෆීචර්ස් ගණනාවක් මේකෙදි බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ සම්පූර්ණ ලොගෝ එක ඩිසයින් කරගන්න, ඔයාට අවශ්‍ය ලොගෝ එකක් එකතු කරගන්න, ඒකේ එලිමන්ට්ස් එකතු කරගෙන මේක වෙනස් කරන්න. දැන් ඔයාට මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක සෙට් නැත්නම් ඔයාට පුළුවන් මෙතන මේ බෑග්ග්‍රවුන්ඩ්ස් යටතේ කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් සිලෙක්ට් කරන්න. ඒක සිලෙක්ට් කරන් පස්සේ සම්පූර්ණයෙන්ම ඔයාට drag and drop කරලා බෑග්ග්‍රවුන්ඩ් එක මේකට එකතු කරගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ විදිහට සම්පූර්ණයෙන්ම ඔයාගේ ලොගෝ එක ඔයාට ඕන විදිහට ඩිසයින් කරගන්න පුළුවන්. ඒ ඩිසයින් කරගද්දි විශේෂයෙන් මතක තියාගන්න ඕනේ මේකේ ෆ්‍රී සහ පේඩ් විදිහට බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒක නිසා ෆ්‍රී සහ පේඩ් තියෙන නිසා ඔයා විශේෂයෙන්ම මෙතන ෆ්‍රී දේවල් ටික යූස් කරන්න. මොකද ඒක නැත්තම් ඔයාට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මෙතන වෝටර්මාර්ක් එක වදින නිසා. ඉතින් සම්පූර්ණ දැන් ඔයාගේ ලොගෝ එක ඩිසයින් කරලා ඉවරයි. දැන් මෙතන අපි එක්සැම්පල් එකකට මේ විදිහට ලොගෝ එකක් ඩිසයින් කරේ. මම ගේමින් ලොගෝ එකක් ඩිසයින් කරේ. මීට අමතරව ඔයාට ඕන ලොගෝ එකක් ඩිසයින් කරන්න පුළුවන්. ඊළඟට මේක සේව් කරගන්න එක, මේක ඩවුන්ලෝඩ් කරගන්න එක ඔයාගේ කම්පියුටර් එකේ එහෙම නැත්නම් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකට. ඉතින් විතරදී විශේෂයෙන්ම මතක තියාගන්න ඕන දේ තමයි මෙතන ඩවුන්ලෝඩ් බටන් එක ප්‍රෙස් කරන් පස්සේ එතනදී ඔයාට මේකේ ෆයිල් ටයිප් එක අහනවා. ඒ කියන්නේ ඔයා මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ මොන ටයිප් එකෙන්ද කියලා අහනවා. මෙතන ඔයාට බලා ගන්න පුළුවන් පොඩි ඇරෝ එකක් තියෙනවා. ඩවුන් ඇරෝ එකක්. ඒක ක්ලික් කරන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් PNG, JPG, PDF standard, PDF print සහ MP4 වීඩියෝ, ඒ වගේම GIF මේ විදිහට බලා ගන්න අවස්ථාවක් තියෙනවා ටයිප්ස් කිහිපයකින්. මෙතන විශේෂයෙන්ම වැදගත් වෙන දේ තමයි ඔයා JPG විදිහට සේව් කරන්න යන්න එපා. මොකද එතනදී ඔයාගේ ඉමේජ් එක එහෙම නැත්නම් ඔයාගේ ලොගෝ එක ගොඩක් වෙලාවට ක්වොලිටි එක loss වෙන්න පුළුවන්. ඒ කියන්නේ එතනදී ඉමේජ් එක JPG කියලා කියන්නේ small file size එකක්. ඉතින් ඒක නිසා ඔයාගේ ඉමේජ් එක සම්පූර්ණයෙන්ම ක්වොලිටි එක අඩු වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් high quality PNG එක use කරන්න.
PNG එකත් යූස් කරන්න පුළුවන්. හැබැයි මං හිතනවා මං රෙකමන්ඩ් කරනවා ඔයා මේක සම්පූර්ණයෙන් print out එකක් ගන්න ඩොකියුමන්ට් එකක් විදිහට මේක සේව් කරගත්තොත් ගොඩක්ම හොඳයි කියලා. මොකද quality එක loss වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේක සම්පූර්ණයෙන් print out එකක් ගන්න print එකක් විදිහට ගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මෙතන PDF print කියන එක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙතන download button එක press කරන්න. එතනදි මෙතන බලාගන්න පුළුවන් මෙයාලා ඩවුන්ලෝඩ් වෙනවා කියලා සම්පූර්ණයෙන් මේක ප්‍රොසෙස් වෙලා ඒක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් සම්පූර්ණයෙන්ම මේ විදිහට ඔයාගේ ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මේක PNG එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගන්න. සම්පූර්ණයෙන් ඔයා සාමාන්‍යයෙන් මේක ලොගෝ එකක් විදිහට ඔයාගේ මොකක් හරි බ්‍රවුසර් එකකින් මොකක් හරි account එකකට දාගන්න ඕන. ඔයාලට පුළුවන් PNG එක විදිහට දාලා මේක ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් මේ විදිහට ගොඩක්ම සරලම විදිහට ඔයාලට පුළුවන් මේ ඉමේජස් ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාගේ ලොගෝ එක හදාගන්න. ඊට අමතරව තවත් මේකේ ෆීචර්ස් තියෙනවා. මෙතන අපිට ඔයාලට ඩවුන්ලෝඩ් කරපු එක බලා ගන්න අවස්ථාව තියෙනවා. මෙන්න මේ විදිහට මෙතන PDF එකක් විතර ගත්තොත් ඒක PDF එකක් විතර ගත්තොත් ගොඩක් high quality එකෙන් තමයි තියෙන්නේ. සම්පූර්ණයෙන්ම ලොගෝ එක පොඩ්ඩක්වත් quality එක loss වෙන්නේ නැතුව ගොඩක් high quality එකෙන් තියෙන ඔයාලට බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් එහෙම නැත්නම් මේක PNG එකක් විදිහට ඩවුන්ලෝඩ් කරලා ඔයාලට සම්පූර්ණයෙන්ම මේක access කරන්න. ඉතින් watermarks කිසිම දෙයක් නැහැ. කිසිම කැන්න watermark එකක් බලා ගන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. මේක ගොඩක් accounts වල ගොඩක් pages වල තියෙන ප්‍රශ්නයක් තමයි watermark එක වදින එක. මේ image එක zoom කරලා බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් කොහෙත්ම කැන්වා කියලා කිසිම watermark එකක් වදිලා නැහැ. මොකද මේක free පාවිච්චි කරන්න තියෙන website එකක්. ඔයාලට paid access කරන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකේදී ඔයාලට අවශ්‍ය logo එක නිර්මාණය කරගන්න, ඒක design කරගන්න ගොඩක්ම ලේසි විදියට අවස්ථාව ලැබුණා කියලා. ඉතින් මේ වීඩියෝ එක මොනවා හරි ඔයාලට දැනගන්න දෙයක් තියෙනවා නම් පල්ලෙන් comment කරන්න. මේ වගේ වීඩියෝස් අපේ YouTube channel එකේ ගොඩක් අරගෙන අවිල්ලා තියෙනවා. ඉතින් මේ වීඩියෝස් උත් බලන්න. වීඩියෝ එකකින් මම කලින් කතා කරලා තිබා වීඩියෝ මේ වෙද්දි තියෙනවා මගේ YouTube channel එකේ වීඩියෝ එකක් ෆෝන් එකකින් සහ කම්පියුටර් එකකින් intro videos හදාගන්නේ කොහොමද කියලා. ඒ වීඩියෝස් උනත් බලන්න පුළුවන් ඔයාලට. logo එක design කරන්නේ කොහොමද කියලා මම අද කතා කරා. මේක smartphones වලින් සහ තවත් මේ විදියට free access කරන්න පුළුවන් websites මොනවාද කියලා ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙන් comment කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හැමෝටම ජය වේවා.